සියලු දෙනාටම තෙරුවන් සරණයි. ධර්ම සාකච්ඡාවක් සඳහා කාලය පැමිණිලා තියෙන්නේ. අපි එතකොට කවුරුත් tempත් වෙලා සාකච්ඡාව සඳහා සූදානම් වෙමු. මම හිතන්නේ මයික් එක දුන්නා නේද? දෙනවද? කමක් නැද්ද? හරි. අවසරයි ස්වාමින් වහන්සේ. පළවෙනි ප්‍රශ්නය ගෞරවනීය ස්වාමින් වහන්සේ. සක්මන් භාවනාව කරන විට දකුණු කකුල ඔසවන, යවන, තබන ආකාරයද වම් කකුල යවන, තබන ආකාරයද පොළොව මත තබන විට পায় බර ගතියද, পায় ඇදී යන ගතියද වැටහි. සමහර අවස්ථාවල ශරීරයේ පැද්දෙන ස්වභාවයක්ද වැටහි. එවැනි අවස්ථාවලදී කුමක් කළ යුතුද? ඇතැම් විට ඇවිදීමට අපහසු විදිහට ශරීරයේ පැද්දී යන ස්වභාවයක්ද ඇති වේ. එවැනි අවස්ථාවලදී සක්මන නැවතිය යුතුද? ඒකේ ඔය ශරීරයේ පැද්දිලා එපා වෙලා, ඒ කියන්නේ සක්මන ඇවිදගෙන යන්න අමාරු වෙලාවේ අර පාය පොළවේ වදින එක, එහෙම නැත්නම් අර ඇවිදින එක කොහොමද දැනෙන්නේ කියලා ලියුණා නම් ඒක ගොඩක් වටිනවා. ඒ පාවෙච්ච අවස්ථාවේ මේ මොකද්ද අත්දැකීම කියන එක, ඇවිදින එක කොහොමද තේරුනේ කියන එක. ඒ ලියපු කෙනා ඉන්නවද? තෙරුවන් සරණයි ස්වාමින් වහන්සේ. ඒතර එපා වෙන තත්වයක් නෙවෙයි ස්වාමින් වහන්සේ. සමහර වෙලාවට ඒ කියන්නේ පාය තබනවා, වම් පාය පොළවේ තබනකොට බර ගතියද, වම් පැත්තට තැවරෙන හැටි එහෙම වැටහෙනවා මුලින් කරනකොට. ටික වෙලාවක් ගියාට පස්සේ ඒ අත්දැකීම් දැනෙනවත් එක්කම මුළු ශරීරයම පොඩ්ඩක් අර පැද්දෙන ස්වභාවයක් තියෙනවා ස්වාමීන් වහන්සේ. ඒ වෙලාවට අර පැද්දෙන ගතියත් එක්ක සමහර වෙලාවට සක්මන ඉදිරියට කරගෙන යනකොට අර බැලන්ස් එක පොඩ්ඩක් ඉන්ටරප්ට් වෙනවා ස්වාමීන් වහන්සේ. ඒක වෙන්නේ මේ අර නිකන් යාගන්න බැරුව වගේද, යන්න පහසුවක්ද නැත්නම් පහසුවක්ද කොහොමද තියෙන්නේ? ඒ කියන්නේ යාගන් සමහර වෙලාවට යනකොට අර උඩ කය පැද්දෙන ගොඩාක්, ඒ කියන්නේ පැද්දෙනවා ස්වාමින් වහන්සේ සමහර අවස්ථාවලට. එතකොට අර යන්න පුළුවන්, හැබැයි එතකොට අර බැලන්ස් එක පොඩ්ඩක් අපහසු ඒ වෙලාවට. මොකද ගොඩාක් ශරීරය නිකන් දෙපැත්තට යනවා වගේ. හරි. එතකොට ওই වෙලාවේ සක්මන කොහොමද? ඇවිදින එක මොකක් හරි අර කලින් වගේමද තේරෙන්නේ නැත්තම්? වෙනස් ස්වාමින් වහන්සේ. මොකද්ද වෙනස? වෙනස අර මං හිතන්නේ මං අර උඩුකයේ පැද්දෙන ස්වභාවයට මගේ attention එක යන නිසා කකුලේ ඇවිදින পায় තබන එකට එච්චර මෙනෙහි කරන්න ඒ වෙලාවට සමාධියක් කියන්නත් බෑ. නමුත් කලින්ට වැඩිය තියුණුයි ස්වාමින් වහන්සේ අවබෝධය ඒ වැටහෙන එකත්. එතකොට මේ ඇවිදින එක දැන් කලින් අර ඔසවනවා, ගෙනියනවා, යවනවා, ඒකටනේ අවධානය තියාගත්තේනේ. අන්න ඒකට මොකද්ද වෙලා තියෙන්නේ දැන් හුඟක් වෙලාවට උඩ කය පැද්දෙනවා වගේ එනකොට attention එකේ පැද්දෙන ස්වභාවයට යන්නේ ස්වාමීන් වහන්සේ. එතකොට අරක තේරෙනවද ඇවිදිනවා කියන එක? එකවරම එක අඩුයි. තේරුම අඩුයි. අඩුයි, නමුත් තේරෙනවද? යන්තම් හරි තේරෙනවද නැත්තම්? එහෙමයි ස්වාමීන් වහන්සේ. එතකොට ඒකෙන් අවධානය නැති වෙලා ගිහිල්ලා නැහැ? නැහැ ස්වාමීන් වහන්සේ. එතකොට මේ ප්‍රමාණය මදි වගේ කියලාද හිතෙන්නේ? තේරෙන ප්‍රමාණය? මදි කියලා නෙවෙයි ස්වාමීන් වහන්සේ. අර ඒ වෙලාවට අර ශරීරය පැද්දෙන නිසා අර කෙලින් අර ඇවිදලා එහා කොනට යන එක. හරි. එතකොට දැන් ඕක සාමාන්‍යයෙන් වෙනද ගෙදර ඇවිදිනකොට සිද්ධ වෙනවද? නැහැ ස්වාමීන් වහන්සේ. එතකොට ඒක තේරෙනවද මොකක් හරි භාවනාවේ මොකක් හරි ප්‍රතිඵලයක් කියලාද හිතෙන්නේ නැත්තම්? එහෙම කියන්නත් පුළුවන්. එහෙම හිතන්නේ නැහැ. නමුත් හිතුවාම එහෙම හිතන්නත් පුළුවන්. ඒක තමයි. ඒ අරමුණ මුලින් වගේ හොඳට දැන් අර උසවනවා, ගෙනිනවා, තියනවා කියලා හොඳට වැටහෙන්නේ නැහැ.
අරමුණ ටිකක් ගිලිහිලා ගිහිල්ලා ඊට පස්සේ ඇවිදින එකටත් මොකද්ද එකක් සිද්ධ වෙනවා කලින් වගේ ඇවිද ගන්න බෑනේ. එතකොට ඒක මොන වගේද තේරෙන්නේ නිකන් තමන්ගේ පාලනයෙන් ගිලිහිලා ගිහිල්ලා වගේ එහෙම දෙයක්ද? පොඩ්ඩක්. ඔව් හරි. එතකොට ඒකට එහෙමම ඉඩ දෙන්න. ඔක ඕනනම් ගිහිල්ලා ඇවිද ගන්න බැරි වෙලා ගිහිල්ලා ඩෝන් ගාලා වැටෙයි. උඩින් මෙච්චරයිනේ වෙන්න පුළුවන්. වෙන්න පුළුවන් ඔච්චරයි. එහෙම යන්න අරින්න. ඒක මේ පාලනේ නැති වෙන එක තමයි සිද්ධ වෙන්නේ. පාලනේ තියෙන එකනේ අපි කැමති. පාලනේ තියෙන එකටනේ. දැන් භාවනාවේ සිද්ධ වෙන්නේ පාලනේ එන්නේ නැති වෙනවා. ග්‍රහණයෙන් ගිලිහිලා ගිහිල්ලා ඇවිදින එක හුදු ඇවිදීමක් බවටපත් වෙනවා. ඒකට එහෙම යන්න දෙන්න. පොඩක් බය වෙනවා මුලින්. නමුත් ඒක කය දන්නව ඇවිදින්නේ ඒක මොකක් හරි කරගනි. ඒක අතැල්ලා දාන්න මේ අපි මුලින් කියන්නේ මේ තුනුරුවන්ට ජීවිතේ පූජා කරන්න කියලා කියන්නේ ඔන්න ඔය වගේ දෙයකට. ඒ කියන්නේ භාවනාවේ ওই මට්ටමට එනකොට මේ තමන්ගේ පාලනයෙන් ගිලිහිලා යනවා වගේ තේරෙනකොට ඒක දෙකෙම වෙන්න පුළුවන්. සක්මන් භාවනාවෙත් වෙන්න පුළුවන්, පරියංක භාවනාවෙත් වෙන්න පුළුවන්. මේ බය වෙනවා. මොකද මේක තමන්ගේ පාලනය හොඳට දැනගෙන කියාගෙන හිටපු එක. දැන් එක සැරේට ගිලිහිලා යනකොට මේ චකිතයක් බයක් ඇති වෙනවා. ඉතින් ඒකට මේ ඔය තියෙන්නේ මමයා ටික ටික පච වෙලා යනකොට ඒ තුලින් ඇති වෙන බය. ඉතින් ඒකට එහෙම යන්න අරින්න. ඒකට අනුග්‍රහ කරන්න එපා. භාවනාව කලබල වෙලා නවත්තලා හෝ නැවතුවට පස්සේ ඕක ආයෙ නැති වෙනවා. නවත්තලා ආයෙ පටන් ගත්තොත් ඕක හරියනවා. ඉතින් නවත්තන්න එපා. ඒක එහෙම දිගටම යන්න අරින්න. එතකොට ඒක මේ වෙන දෙයක් වෙයි. ජීවිත ආසාව අත්හැරලා භාගතුන් වහන්සේට ජීවිතේ පූජා කරලා යන්න තියෙනවා. උපරිම වෙන්න පුළුවන්. ලොකු සානන්ද කියන්නේ උපරිම වෙන්න පුළුවන් මැරෙන එක විතරයි. එතනින් එහා දෙයක් වෙන්නේ නැහැ. ඒක නිසා දෙකට කරන් යන්නේ කියලා. හැබැයි මම ඕක කියලා ලංකාවේ තැනක කියලා එතන ටිකක් අපේ මේ අම්මලා ටිකුත් හිටියා මේ එතන තව සානාසි නමක් හිටියා. ඒ සානාසි තමයි වැඩමුළු සංවිධානය කරේ මට ඇවිල්ලා කිව්වා ආයුෂ්මතුන් ওই කතාව කියන්න එපා සමහර අයට දරා ගන්න අමාරුයි කිව්වා. ඒක මේ මගේ කතාවක් නෙවෙයි ලොකු සානන්ද කියන කතාව. මේ කොහොම හරි ඒක අර එහෙවම යන්න අරින්න තියෙන මොන වුණත් කමන්නේ කියලා මේ ඒක යන්න දෙන්නේ අත්දැකීම විතරයි අපිට වටින්නේ. කියන්නේ අත්දැකීම කියා ගන්න පුළුවන් නම් සිහියෙන්. ඒකට Taman දැනගන්න මේ ගොරෝසු තැනක ඉඳලා අර ඔසවනවා, ගෙනියනවා, තියනවා කියන තැන ඉඳලා හොඳට දැනෙන තැන ඉඳලා හොඳට දැන් කියා ගන්න බැරි තැනට ඇවිල්ලා තියෙන්නේ. ඔසවනවා, ගෙනියනවා, යවනවා කියලා කියා ගන්න හරියට බෑ. මේක දිහා බැලෙන්නෙත් නෑ. නමුත් තේරෙනවා ඇවිදිනවා කියලා යම් විදියකින් සම්පූර්ණ අවධානය ගිලිහිලා ගිහිල්ලත් නෑ. සක්මන යනවා කියලාත් තේරෙනවා. ටිකක් ඔක්කොම ටික පේනවා. මෙහෙන් පැද්දෙනවා කියලාත් තේරෙනවා. නමුත් අවධානය මේකටත් තියෙනවා යම් මට්ටමක. ඉතින් ඒකේ දිගට යන්න අරින්නයි තියෙන්නේ. ওই මට්ටමට යනකොට අරමුණ හරියට අල්ල ගන්න බෑ. හිතෙන්නේ නිකන් සක්මනක් කෙරෙන්නේ නෑ වගේ කියලා. නමුත් දිගට කරගෙන යන්නයි තියෙන්නේ. භාවනාව හොඳට සිද්ධ වෙනවා. වෙන්න ඕන දේ වෙනවා. ඒක නිසා මේ සැක ඇති කරගන්න නැතුව දිගට එහෙම වෙන්න හරි. දෙවෙනි ප්‍රශ්නය ස්වාමින් වහන්සේ ගරු ස්වාමින් වහන්සේ අවසරයි ආහාර ගැනීම පිළිබඳ සති වාර්තාව. පොලිමේ සිටියා. පිඟන්වල වර්ණ හඳුනා ගතිමි. අතටගත් විට එහි බර ගතිය දැනුණා. ඇඟිලිවලට සීතල ගතිය දැනුණා. ආහාර බෙදා ගැනීමේදී වර්ණය අනුව හඳුනා ගතිමි. බෙදා ගැනීමේදී හැඳි සහ පිඟාන ගැටෙන ශබ්දය ඇතිවිය. ආහාරවල ඇති රුචි අරුචි බව දැනගතිමි. අප වෙනුවෙන් ආහාර පිළියෙල කළ අය ගැන පින්දී සෙත් පැතුවෙමි. ආහාර ගැනීමට පෙර කෙල උත්තේජනය වන බව දැනුණා. ආහාර හැපෙන විට ඒවායින් නැගෙන ශබ්දය දැනුණා. ඒවාවල රස වෙනස දැනගතිමි. පළතුරු වලට ඇති කැමැත්ත උත්තේජනය අනුව ඒවා තෝරා ගතිමි. තෙරුවන් සරණයි. ඒ විදිහට සතිමත් වෙන්න තියෙන්නේ. ඉතින් ওই වගේ කාරණේක ඔහම සතිමත් වුණාට පස්සේ ඔක මේ ටික ඒ කියන්නේ නිකන් බොහොම නිකන් සාමාන්‍ය සරල දෙයක් වගේ කියලා තමයි ආරම්භයේදී පටන් ගන්නේදී තේරෙන්නේ. නමුත් ඊට පස්සේ ටික ටික ඔය අත්දැකීම් එක තැනකින් ඇතුළට බහින්න පටන් ගන්නවා.
මොකද්ද ඔය එකක් වෙන්න පටන් ගන්න ඔය සාමාන්‍ය අපි නම් කියලා දැන් මතු කරන අත්දැකීම් තියෙනවානේ. ආහාර බෙදා ගන්නවා, හැන්දාතින් අල්ලනවා, අන්න ඒ වගේ ඒ අත්දැකීම් වල මේ අපි වචන මාත්‍රයෙන් දැන් වචනේ කියලා නවතිනවනේ. අන්න ඒ වචනේ කියලා නවතිනව වෙනුවට සමහර තැන්වලින් ඇතුළට බහින්න පටන් ගන්නවා. අපි වෙනදා දැක්කේ නැති මට්ටමට ගැඹුරට යන්න පටන් ගන්නවා. ඉතින් ඒකට නැවත ඒකේ යෙදෙන්නයි තියෙන්නේ. එතකොට එක අත්දැකීමක් අල්ලලා තමයි එතනින් මේ ඔය ඔක්කොම අත්දැකීම් අල්ලන්න බෑ. නමුත් සමහර අත්දැකීම් තමන් මේ වෙනදාට වඩා ඇතුළට යන ගතියක් තේරෙන්න පටන් ගනී. ඒක තමයි සාමාන්‍යයෙන් සිද්ධ වෙන්නේ. ඉතින් ඒකට මේ එක සැරේට සිද්ධ වෙන්නේ නැහැ ඒක. ඒක නැවත යෙදෙන්න ඕන. යෙදෙන්න සිද්ධ වෙන්නේ ඔය කලින් දැකපු මට්ටම තියෙනවනේ. දැන් අපි වචන පාවිච්චි කළ මේ වචන වලින් බහලානේ තියෙන්නේ අත්දැකීම. අපි පය පොළවේ වදින මේ සිද්ධි ගොඩකට තමයි මේ ඇවිදිනවා කියලා වචනයකින් බහලා තියෙන්නේ. ඇවිදිනවා කිව්වම එතන සිද්ධ වෙන ගොඩාක් දේවල් තියෙනෝනේ. පය පොළවේ වදිනවා, උණුසුම සීතල දැනෙනවා, සිනිඳු ගොරෝසු ගති දැනෙනවා. ඊළඟට මස් පිඬු එහෙම මේ ලිහිල් වෙනවා, තද වෙනවා, ඒවා තියෙනවා. මහා විශාල කටයුත්තක් මේක බැලන්ස් වෙන විදිය. එක කකුලකින් අනිත් කකුලට බර මාරු වෙන විදිය. ඒක මේ හිතන්නකෝ මේ ওই වගේ මැෂින් එකක් හදලා මේ ওই විදියට රොබෝලා හැම කොච්චර අමාරුද කියලා ඒ මිනිස්සු ඇවිදින පැටර්න් එක අරගෙන ඒ විදියටනේ ඇවිද්දවන්නේ. හරි අමාරු රොබෝ කෙනෙක් ඇවිද්දවන්න. තනි කකුල් දෙකේ. රෝද 4යි කරලා පුළුවන්. නමුත් ওই විදියට කකුල් දෙකක් හදලා ඇවිද්දවන්න ඒක හරි ගස්සන්න පුදුම අමාරුයි. මොකද ඔය බැලන්ස් වෙන ඒ බැලන්ස් එක අර මහපට ඇඟිල්ලෙන් අන්තිමට තල්ලු කරන පුංචි තල්ලුව පවා හරි වැදගත් ගැස්සෙන්නේ නැතුව ඒක අරගෙන යන්න ඉස්සරහට. ඉතින් මහපට ඇඟිලි ටික නැති වුණොත් එහෙම ඇවිදින්න බෑ මේ ගැස්සෙනවා. ඉතින් ඒක මේ අපි සම්පූර්ණ වහලා තියෙන මේ පුදුමාකාර බුද්ධියක් තියෙනවා ඇතුලේ. සම්පූර්ණ යාන්ත්‍රණයක් තියෙනවා. ඒක අපි තනි වචනයක් දාලා වහලා තියෙන්නේ. අන්න ඒ වචනේ ඇතුළට මොකද්ද සිද්ධ වෙන්නේ කියලා ඒ පුංචි කොටස් වලට ගියාම ඒවයි නෑ ඔය මේ ඔය වචනවල වගේ තියෙන කෙලෙස් අවුස්සන මහා ලොකු දේවල් නෑ. ඒ වචන හරහා ගොඩාක් දුරට අරන් යන දේවල් නෑ ඔය පුංචි අත්දැකීම් වල. ඉතින් අන්නේ අත්දැකීම් ඇතුළට කෙඳා බහින එක තමයි සිද්ධ වෙන්නේ. ඒක සිද්ධ වෙන්න නම් අපි ටිකක් නිතර සතිමත් වෙලා ඒක ඇතුළට දැන් අපි වචනවල නවතින එකනේ සාමාන්‍ය ස්වභාවය. ඒතකොට වචන අල්ලගෙන අපි කෙලවරක් නැතුව මේ මතු පිට කතන්දරේ යනවා. දැන් සතිමත් වුණාම සිද්ධ වෙන්නේ ඒ කතන්දරේ වෙනුවට අපි අත්දැකීමකේ වචනෙන් නවතිනවා. සහ වචනේ නැවතුණාම වෙන්නේ ටික ඕක ඇතුලේ යට තියෙන මේ සිද්ධි දාමයේ දිහා බලන්න යමු වෙන්න පුළුවන්. ඉතින් ඒකයි සිද්ධ වෙන්නේ. උතන දැන් ඔය වචන වලින් විස්තර කරලා තිබ්බේ. ඒක ටික සිද්ධ වෙන්නේ. එතකොට ඕක නිතිපතා කරනකොට තමයි ඒක කාලයක් තිස්සේ සිද්ධ වෙන්න ඕනේ. දැනට ඔය ලියවිච්ච විදිය ගොඩක් හොඳයි. ඒකේ කියලා තියෙනවා. ඉතින් ආහාර තෝරගත්ත විදිය, කටට කෙලවුණපු විදිය, ඒවා ඔක්කොම දැකලා තියෙනවා එකින් එක. ඉතින් ඒක වටිනවා. එතන තමයි පටන් ගන්න. මේ ওই විස්තරේ දිගට අරගෙන යන්න පුළුවන් නම් අපිට අනිත් කටයුතු වලට ඒ අපි බලාපොරොත්තු වෙන දේ භවනාවකින් එහෙම නැත්නම් සතිමත් වීම බලාපොරොත්තු වෙන දේ ඒක තමන්ට මේ වැඩි කාලයක් යන්නේ ඒක අත්දැක ගන්න ටික සිද්ධ වේවි. ඒක නිසා ඒක නැවත ওই විදිහට අනුග්‍රහ කරන්න තියෙන්නේ. ඊළඟ ප්‍රශ්නේ ස්වාමින් වහන්සේ ඉංග්‍රීසි භාෂාවෙන් ලියලා තියෙන්නේ mindful eating. In my mindful eating I felt some squishiness when I was eating some rice. Also I felt some softness, hardness, coldness and some hotness. When I was eating. After a few minutes, I got distracted, but then I just observed it and kept on going, my mindful eating. At the end of my mindful eating, I heard some sounds. That's all. එතකොට ඒකේ වෙනස තේරෙනවා ඇති. I think you all can know the difference between the previous report and this one. So this report is mostly talking about the experience that she get. In my mindful eating, I felt some squishiness when I was eating some rice.
Also, I felt some softness, hardness, coldness, and some hotness. Yeah, so she is talking about the experience, real experience. Softness, coldness, hardness, hotness, all these. So she is not using much more words like the previous report, but she is more into depth of the experience. Softness, hardness, hot and cold. So these things. So that is what, when you keep become mindful again and again, so that is what happen. You go into little bit deeper than the deeper into the experience. So that is what happened. This is the transition that you can see when you do it frequently, again and again. So And she says, I got distracted, but then I just observed it and kept on going my mindful eating. yeah, that is that. Usually when we get distracted, we just, our habit is to complain about that, but she does not complain about it. She just recognize the distraction and then come back to eating or something. No? Yeah, so it is something very good. So please keep doing. I think I don't need to explain. She knows better than most of us. So the report is very good. Just keep doing. And the second one is also on mindful eating. In my mindful eating, I felt when I was mixing the rice, and I felt the rice was squishy. And I felt after a few minutes later, I felt the rice got colder at the bottom but hotter at the top. I felt I think she has stopped there, but that's it. Yeah, same. They are talking about more. They are talking about more towards the experience rather than using many words. So the report is very simple and short and sweet, but they go into the depth of the experience. So this is the difference. But I am not criticizing the other report, but it just, I know they have done the practice since some long time. Yes. So yeah. The two kids, I think. Yes. They are more experienced in this And subject. So ඒක තමයි වෙනස තියෙන්නේ. ඔන්න ওই මට්ටමට ඒ කියන්නේ අත්දැකීමක අර අපි වචන වලින් වහනව වෙනුවට ඒ අත්දැකීමේ ටික යටට එන එක. ඉතින් එතකොට කියන්න ලොකු දේවල් නැහැ. ওই වගේ සරල අත්දැකීම් කීපයක නවතිනවා. අර අපි වචන පාවිච්චි කරනකොට වගේ වචන පාවිච්චි කරනකොට අපි කනවා, බොනවා, ආහාර බෙදා ගන්නවා, ගොඩාක් දේවල් තියෙනවනේ. නමුත් ඒ හැම එකකම තියෙන්නේ ওই වගේ සරල අත්දැකීම් ටිකක් ඇතුළට ගියාම. ඉතින් ඒගොල්ලෝ පාවිච්චි කරන්නේ ඒ ටික තමයි. එතකොට මේ මට්ටමෙන් නවතිනවා. ඉතින් එතකොට කියන්න දේවල් නැහැ. report එක පුංචි වෙනවා. නමුත් ඒ අතරේ ඒගොල්ලෝ අර මේ දෙපැත්තට යන එකක් දකිනවා. මේ අත්දැකීමෙන් එළියට යනකොට මේ බාහිරට ගියා කියලා දකිනවා. නමුත් නැවත මෙතෙන්ට එන්න දන්නවා. ඉතින් එතකොට මේ භාවනාව ගොඩක් සරල වෙනවා මේ මට්ටමට. එතකොට වචන ගොඩක් නැහැ. සංකීර්ණ නැහැ. සරල වෙලා තියෙන්නේ. Thank you, Bhante. The last question is a bit different from the experience. The question says, what's the difference between raga, dvesha and moha? And what does that mean? That's the first one. Second one, what's the difference between mindful walking and sitting? Third, what's the difference between fast and slow when the mindful walking? Whose question is that? It has both names of the two kids. I Yes, think yes. they need They to know always what's the put me in difference trouble. between raga, dvesha and moha. Yeah, every week they put me in trouble. Okay, when we take raga and dvesha, it is the same, two sides of the same coin, raga and dvesha. Dvesha happens when we
we like something, some sort of experience to get. We have some expectation, this should be like this. When it does not happen the way we want, we get upset, right? So that is what those are called. So, so it is like the just two sides of the same coin. This expectation is always there. So raga means the expectation, right? So when we cannot fulfill the experience, we get upset. So then dosa comes. Understand? So this is the outcome. So we end up, oscillating between this raga and dosa. So the moha in between, like moha is like when you call moha, like how to say? Okay. Okay. So when you have raga, when let's say you have some attachment to some kind of experience, then you also have some attachment to, like when you get angry with someone, you can remember it, right? When you get attached to someone, you also can remember it, right? Understand? But in between these two, can you remember? I mean, things like if the experience is not very relevant to you, can you remember it for a long time? You cannot remember, right? You just forget. Like the experience that this space, can you remember it? Just does it, like some experience can stimulate you, right? Like if someone criticizes you, you can feel it, right? Very strong feeling is there. And if someone praises you, you can feel it, right? Some stimulation is there. But no criticism, no praise, just like this space, there's no any criticism from this space. There's no stimuli, right, from the space. So this is like we do not pay attention to space because it does not generate raga or dvesha. So we have some kind of ignorant about this space always. Understand? Something very simple, right? So this ignorant, we do not pay attention to this experience in between this raga and moha, raga and dosa. I don't know. It is something, but I think you too can catch it. Maybe many others maybe cannot, but you too can. So this is called moha. We do not usually pay attention to this pay attention to things does not generate raga and dosa. What? But if we say just looking at a wall in front of you, it's like you don't have any strong attachment or any Yes. rejection, but you Yes. just know that it's a wall or say something like that. Yes. So there's no raga, there's no moha, but you do not pay attention to it. Your attention does not go there. So this is called, you do not recognize it usually. So this is moha. Understand, right? Okay, another experience is we breathe 24 hours in a day. But how many times we pay attention to the breathing? No, right? So this is moha. Our experience is always, like focus into something. When we focus into something, we lost many other experience. So our attention is very narrow. We do not experience the whole thing. When we experience the whole thing, that means the no ignorant. So Buddha said this is so-called, what is the name?
Cheto Vimutti. Cheto Vimutti means no ignorant. We are aware of everything. This awareness is something very broad. But usually our awareness is very narrow. So this when awareness has become very narrow, it can know only the very few things. Like you get criticized from someone, you can see only this person, right? You cannot see all the other things around. You cannot feel the space. Someone praises you. You can only experience that praising. Oh, very nice. Oh, you know. You cannot experience that time. The space is there. Many other experiences are there because you are attached to this experience. Understand? So this is the difference. Okay. And there's two more questions in that. The second one says, what's the difference between mindful walking and sitting? It's just the difference between the posture. In both you can be mindful, right? So you have already mentioned the difference. Walking and sitting. This is the posture. Am I correct? Is that what you mean from the question? Okay. Third one, the last one. What's the difference between fast and slow when maybe during the mindful walking? It just it's fast and slow. How to say? It's just relative. You cannot call slow without fast. The word or experience. You cannot call fast without slow. Understand? How can you say something fast without having the experience about slow? It's just something relative. You can call someone very fast, but at the same time, okay, someone walk here, then Onali can say, oh, he's walking very fast. Then at the same time, can you understand? Say, no, he's walking very slow. It's depending on your, idea about fast and slow. So this is something relative. You cannot exactly say something is very fast or something very slow. It's just our, our සම්මුති වලට කොහොමද කියන්නේ අපේ? අපි සම්මුති වලට. Sammuti can standard. Yeah, some kind of standard that we have some standards, right? This much of speed. Someone usually walk in this speed. Then if you know that someone walk faster than that speed, you call it fast. But this is something that we create in the society, this speed. Understand? And you can measure the speed. Now they can see the speed on roads where you can see 60, 50, like that. So it's like... Yeah, this is all, we come up with signboards. We call it 50. You cannot go faster than 60 something. This all, we create these numbers. So this is not in the reality, like just in real experience. There's no fast and slow. It's just the speed or something. Understand? එච්චරයි ස්වාමීන් වහන්සේ බොහොම පිං ස්වාමීන් වහන්සේ. Thank you. They always ask very difficult questions. අර මෑනියෝ ඇහුව නේද? අර මොකද්ද මේ ඒත් අමාරු ප්‍රශ්නයක් ඇහුවේ දවල් මේ. ස්පර්ශය. ඒක කවුරු හරි සභාවේ මේ ඉන්නවද ඒකට කවුරු හරි උත්තරයක් තියෙන එක්කනේ? ප්‍රශ්නය ඇහුවේ ස්පර්ශය උනාට පස්සේ අපිට නම් කරන්න පුළුවන්නේ පස්සපච්චය වේදනා ස්පර්ශයෙන් පස්සේ වේදනාව ඇති වෙනවනේ. මේ වේදනාව අපිට සුඛ වේදනා, දුක්ඛ වේදනා නැත්නම් අදුක්ඛම සුඛ කියලා නම් කරන්න පුළුවන්නේ. ස්පර්ශයට කලින් ඇති වෙන වේදනාවක් ඇති වෙනවද ඒකට කොහොමද නම් කරන්න කියලා. අවසරයි ස්වාමීන් වහන්සේ වේදනාවක් ඇති වෙන ස්පර්ශයක් වෙන්නම ඕනේනේ ස්වාමීන් වහන්සේ. ඒක තමයි මටත් හිතුනේ. මොකක් හරි තියෙනවද ඒකට අදහස? ස්පර්ශය ඇති වුණා මේ මට පස්සේ හිතුනේ ස්පර්ශය ඇති වුණාම තියෙනවද අදහස?
නෑ මේ අත්දැකීම් හරහා එන ස්පර්ශනේ අපි ආමිෂ වේදනා මොකද සාමිෂ වේදනා නිරාමිෂ වේදනා කියලා බෙදනවනේ දෙපැත්තක්. ඒතර අරමුණක් හරහා එන වේදනාව සාමිෂ වේදනාව. අරමුණක් නැතුව උපදින වේදනාව නිරාමිෂ වේදනාව කියලා දෙපැත්තක් තියෙනවනේ. එතකොට මේ අපිට අරමුණක් හරහා එන වේදනාව තමයි ඔය කතා කරන්නේ. අරමුණක් ස්පර්ශ කරන්නේ නැති වෙලාවටත් වේදනාවක් තියෙනවා. අපි භාවනාවේ අපි දන්න පැහැදිලිව අත්දකින්න නේද? ස්පර්ශ වෙන කලිනොත් මේ අරමුණ ගෙවන් වෙලා යනකොට මේ සුඛ ප්‍රීති සුඛ ඒවා උපදිනවා කියන එක භාගතුන් වහන්සේ මේ ආනාපාන සති සූත්‍ර උනක් තියෙනවානේ. එතකොට ස්පර්ශයේ පස්සම්බනේ වෙනකොට උපදින වේදනා තියෙනවා. ඒවට කියන්නේ නිරාමිෂ වේදනා කියලා. ඒක භාගතුන් වහන්සේ විස්තර කරන්නේ නිරාමිෂ වේදනා මේ ප්‍රබස්සර මිදම් බික්කවේ චිත්තං තංචකෝ ආගන්තුකේ උපක්ඛලිටං කියලා ප්‍රබස්සර සිතක් ගැන කතා කරනවානේ. එතකොට අන්නේ ප්‍රබස්සර ගතිය මතුවලා වෙනවා. ඒකට මේ අරමුණ ඕනේ. අරමුණ නැති වුණත් ඒකේ නෝ නිරාමිෂ සුඛ වේදනා නිරාමිෂ දුක්ඛ වේදනා. ඉතින් මට තේරෙන්නේ ඒකයි එහෙම. ඒකට මොන හරි අදහක් තියෙනවද? මට වැඩි දන්න කට්ටිය ඉන්නව මෙතන. කතා කරන්නම්. නාමය කියන එක ක්‍රම දෙකකින් විස්තර කරනවා නේද ස්වාමීන් වහන්සේ? එකක් සාමාන්‍ය විදිහට රූප වේදනා සංඥා සංඛාර විඥානය. ඒතර අනිත් ක්‍රමය වේදනා සංඥා චේතනා පස්ස මනසිකාරය. දැන් එතෙන්දී වේදනාව කියන පස්සේ දාලා තියෙන වේදනාවට පස්සේ එතන ස්වාමීන් වහන්සේ එතන මේ වේදනාව පොඩ්ඩක් තේරුම් කරනවාද? මට ඔක යන හිතනකොට තේරිලා තියෙන්නේ දැන් අපි කඩේකට ගියොත් හඳුමක් ගන්න. එතකොට මම මොකක් හරි පාටකට හරි එයාගේ හැඩයකට හරි කැමැත්ත වේදනාවක් සංඥාවක් එක මගේ හිතේ තියෙනවා. ඒක නිසා එතන කඩේට ගිහිල්ලා මගේ ඇස් යන්නේ යාර මගේ සංඥාවෙන් වේදනාවෙන් එන කැමැත්තට අනුව තමයි ඇස් ගන්නෙ. එහෙම එකකට ඒ පාටට. එතකොට එතෙන්දී තමයි පස්සේ එන්නේ. එතකොට ඊට පස්සේ තමයි ඒක චේතනාවකින් මේක ගන්න දෙන්නේ. දැන් මේ මම තේරුම් ගන්න විදිය හරියට දන්නේ නෑ. ඔතන කියවෙන්නේ මේ අර රූප වේදනා සංඥා සංකාර විඥාන නෙවෙයි. ඒ පංචස්කන්ධය ගැන කියවෙන තැනනේ. ඔතන වෙන තැනක් කියවෙනවා මේ එකක් තමයි පස්ස වේදනා සංඥා චේතනා මනසිකාර කියන එක. ඒ නාමයේ පැත්ත ඇති වෙන විදිය. එතන රූපයක් සම්බන්ධ නැහැ. ඊළඟට වේදනා සංඥා චේතනා පස්ස මනසිකාර කියලා. වේදනා සංඥා ඊට පස්සේ චේතනාව මුල් වෙනවා, ඉදිරිපත් වෙනවා. චේතනාව ඉදිරිපත් වෙලා ඊට පස්සේ ස්පර්ශය සිද්ධ වෙන්න පටන් ගන්නවා. ඉතින් ඒ ඔක්කොම ඔය විස්තර කරන්නේ මේ කාරණේ ගැන නෙවෙයි. ඔය ඔක්කොම විස්තර කරන්නේ අරමුණ මතුවෙන විදිය සම්බන්ධ. ඒ කියන්නේ ස්පර්ශය සිද්ධ වෙන එකක්. ස්පර්ශය සිද්ධ වෙන වේදනා පස්ස වේදනා සංඥා ස්පර්ශය මුලට එනවා එකකදී. එතකොට ඒක සාමාන්‍යයෙන් අපි අරමුණක් මුලින්ම අත්දකින්නකොට සිද්ධ වෙන විදිය. අපි කවදාවත් දැකපු නැති අරමුණක් අත්දකින්නකොට මුලින්ම අරමුණ ස්පර්ශය තමයි එන්නේ. ඊට පස්සේ ඒක අත්දකලා ඊට පස්සේ දෙවෙනි සැරේ තෝරනකොට වේදනා සංඥා චේතනාව මුල් වෙනවා. ස්පර්ශය සිද්ධ වෙන කලින් අපි තෝරන්න පටන් ගන්නවා. සංස්කරණය කරන අත්දැකීම. ඒ දෙකේම වේදනාව අරමුණක් ඇසුරු කරගෙන ඇති වෙන වේදනාවනේ. පස්ස වේදනා සංඥා කිව්වත් ස්පර්ශයට පස්සේ වේදනාව වෙන්නේ. වේදනා සංඥා චේතනා පස්ස මනසිකාර කිව්වත් චේතනාව ඇති වෙන්නේ මනෝපස්සේ නේද? ඔව් ඒක තමයි මනෝපස්සේ. ඔව්. ඒ කියන්නේ අර වේදනා සංඥා දෙක මතක තියෙනවා. කලින් අත්දැකීමෙන් මතක තියෙනවා. එතකොට මේ වේදනාව ඒ කියන්නේ මෙතන අත්දැකීමේදී වේදනාව ඉස්සරහට ආවට ස්පර්ශයට කලින් ආවට පරණ වේදනාවේ මතක තියෙන එක නෙවෙයි තියෙන්නේ. ඒක මනසේ තියෙනවා.
ඒතර ඔය වේදනාව කතා වෙන්නේ ස්පර්ශයට පස්සේ මතුවෙන වේදනාව ගැන. දෙකේම. ඒතර ඒ වේදනාව හැම වෙලෙම ආමිෂ වේදනාවක් ස්පර්ශයට පස්සේ මතුවෙන එක ගැන ඔය කතා වෙන්නේ. දැන් මෙතන මේ අහන්නේ ස්පර්ශය ඇති වෙන්න කලින් මොකද්ද ඇති වෙන්න පුළුවන් වේදනාව කියලා. ඒක අදුක්කම සුඛ වේදනාව දෙයකට නම් කරන්නේ. නෑ අපි පැහැදිලිවම දන්නවා අදුක්කම සුඛ වේදනාව විතරක් නෙවෙයි. සුඛ වේදනාව අත්දකින්න කෙනෙක්. දුක්ඛ වේදනාවත් අත්දකින්න ඔය ස්පර්ශයට කලින්. දුක්ඛ වේදනාව නම් මන් දන්නේ නෑ. නමුත් සුඛ වේදනාව වුණ කෙනෙක් ප්‍රීති සුඛ ඒව අත්දකින්න. ඒකට ස්පර්ශයක් අත්‍යවශ්‍ය නෑ. එතකොට මොකද්ද වෙන්නේ? ඒක නිරාමිස පැත්තක් පෙන්වලා තියෙන්නේ ඒකයි කියන එක තමයි මට තේරෙන්නේ භාගතුන් වහන්සේ. ආමිෂ කියලා කියන්නේ මේ අරමුණක් ඇසුරු කළා උපදින වේදනාව. නිරාමිෂ කියලා කියන්නේ අරමුණක් ඇසුරු කරන්නේ නැතුව උපදින වේදනාවක් තියෙනවා. ඒ මනෝපස්සේ කියන්නේ ඒ පාන්දරේ මනෝපස්සේ කියන්නේ ස්පර්ශයක් වෙන්න ඕනේ නැහැ. නෑ ඒකට අරමුණක් ස්පර්ශ වෙන්න ඕනේ නැහැ වේදනාවක් කියන්නේ. මනෝපස්සේ නෑ මනෝපස්සේ වුණත් ස්පර්ශයක් තියෙනවනේ. ඔව් ඒක නෙවෙයි මම මේ කියන්නේ. ඒක ටික ඔව් සාමාන්‍යයෙන් ඔය ආමිෂ වේදනා නිරාමිෂ වේදනා දෙක බෙදන්නේ මේ ඇහැ කන නාසය දිව ශරීරය කියන මේ ඉන්ද්‍රිය පහෙන් ලැබෙන අරමුණු ගැන. නිරාමිෂ කියලා කියන්නේ ඉන්ද්‍රිය පහෙන් නෙවෙයි මනෝ පංචකාම කියන එක. පංචකාම ඇහෙන් රූප දැකලා කනෙන් ශබ්ද අහලා මනෝ අරමුණු ගැන මේ ආමිෂ ගණයට දාන්නේ නැහැ නිරාමිෂ. ඔව් ඒක හරි. ඒක හරි. ඔව් ඒව නිරාමිෂ. නිරාමිෂ සුඛ ඔව් එතකොට ඒව මේ මනෝ අරමුණක් එක්ක එන්න පුළුවන්. ඒක මම පොඩ්ඩක් අහලා බලන්නම් ආ. ස්පර්ශ වෙනව ඇති. නමුත් ඒ වේදනාව වචනෙට නගන්න බෑ. ඒකේ තියෙන ඒක එච්චර සතුට නිසා. ඒ කියන්නේ ඒකට සුඛද දුකද ඒක වචනෙට නගන්න බැරි ස්පර්ශ වේදනාවක් වෙන්න පුළුවන් ස්වාමීන් වහන්සේ. ඔව් එහෙම එන්නත් පුළුවන්. වචනෙට කියන්න බැරි. ඒ කියන්නේ වචනෙට කියන්න බෑ කියලා කියන්නේ අපිට නාමකරණයක් දෙන්න බැරි සුඛ වේදනාවක් කියන එක තමයි මං හිතන්නේ මේ අවේදිත සුඛයක් කියලා කියන්නේ ඔය නම් කරන්න බැරි ඒක වෙන්න පුළුවන්. ඒක හරියට දන්නේ නැහැ මේ. ඒක ටිකක් බඩපතල ප්‍රශ්නයක්. මං ලොකු සාන්නාසිකෙන් අවස්ථාවක් තිබුණොත් අහලා බලන්නම් ඊමේල් එකක් වගේ දාලා. මේ අර ධම්මජීව ස්වාමීන් වහන්සේගේ සමහර ඩිස්කෂන්ස් වල මට ඇහිලා තියෙන අර විහිදාන්ට කියපු කතාව. ඒ කියන්නේ අර පස්සේ වේදනාවෙන් පස්සේද ඉස්සරහද කියන අවස්ථා දෙකම තැන් දෙකක තියෙනවා කියලා ස්වාමීන් වහන්සේ විස්තර කරන විදිහක් තියෙනවා. මේ මම අහලා තියෙනවා. ඒක මම හරියටම දන්නේ නැහැ කියන විස්තරයක් ස්වාමීන් වහන්සේ. ඔව් ඒකේ කියන්නේ ඔය ස්පර්ශයෙන් පස්සේ ඇති වෙන වේදනාව ගැන. ඒ කියන්නේ අරමුණක් අපි ඇහෙන් දකිනවා. දැක්කට පස්සේ වේදනාවක් ඇති වෙනවනේ.
ඒ අරමුණ හරහා සුඛ දුක්ඛ වේදනාවක් එන්න පුළුවන්. එතකොට සුඛ වේදනාව නම් අපි ඒකට කැමති වෙනවා. එතකොට ඊළඟ සැරේක මතකයිනේ. එතකොට ඊළඟ සැරේ ගිහලා තෝරනවා මේ අරමුණ. දෙවෙනි සැරේ. දෙවෙනි සැරේ චේතනාව ඉස්සර වෙනවා. කලින් සැරේ ස්පර්ශයේ ඉස්සර වෙලා තමයි පස්ස වේදනා සංඥා චේතනා මනසිකාර. ස්පර්ශය තමයි ඉස්සර උනේ. දෙවෙනි සැරේ වේදනා සංඥා චේතනා. චේතනාවට පස්සේ ස්පර්ශය. අපි තෝරනවා අර ස්පර්ශය. මට මේ ස්පර්ශය ඕනේ කියලා. සංස්කරණය කරනවා. ඔව්. ඒතර ඒක තමයි වෙනස දෙන්නේ. හැබැයි එතන වේදනාව කොහොමත් අරමුණ හරහා ඇති වෙන වේදනාව. ඇහෙන් රූප දැකලා මේ අරමුණ සුඛයිද දුකයිද හොඳයිද නරකයිද කියලා ඇති වෙන වේදනාව. ඒක ස්පර්ශය හරහා ඇති වෙන වේදනාව කතා කරන්නේ. අරමුණ ස්පර්ශය වුණාට පස්සේ ඇති වෙන වේදනාව. ඒතර මේ අහන්නේ ස්පර්ශය වෙන්න කලින් අරමුණ. ඔව්. ඒක රූප අරමුණක්ද නැත්නම් මනෝමය එකක්ද කියන එක අදාළ නැහැ. අකරේ අරමුණක් ස්පර්ශ වෙන්න කලින්. අදහස් තියෙනවද තව? හරි. එහෙම නැත්නම් ඒක අපි ඉදිරියට තියමු. අවස්ථාවක් ලැබුණොත් මම අපේ ලොකු සාන්නාංශකෙන් හරි එහෙම අහලා අපි ඒක මේ හරි ගස්ස ගමු. කවුද අපි අරුණවත් නැහැ නේ මෙතනනේ. ඒක තමයි. හොඳයි. එතකොට වෙන ගැටලු මොනවද තියෙනවද? මේ 4:00. නිරාමිස සුඛයක් කියලා වාසය කිව්වනේ ඒ නිරාමිස සුඛය ස්පර්ශයක් වචනන්ත. නිරාමිස සුඛයට මේ අවශ්‍ය නැත්තේ ඇහෙන් ඒ කියන්නේ කාම අරමුණු ගන්න ඉන්ද්‍රයන් 5ක් තියෙනවනේ. ඇහ කන නාසය දිව ශරීරය කියන මෙන්න මේ පහ හරහා ආවුතින් අරමුණක් ඒකට කියනවා සාමාන්‍ය කාම අරමුණක් කියලා. අන්න ඒ හරහා විඳින දෙයක් නම් ඒක ආමිෂ වේදනා කියලා කියන්නේ. සාමිෂ කියලාත් කියනවා ආමිෂ කියලාත් කියනවා. සාමිෂ සුඛ සාමිෂ දුක්ඛ වේදනා කියලා කියනවා. ඒ හරහා නෙවෙයි නම් ඒ අරමුණ ඒක නිරාමිෂ කියලා කියනවා. ওই දෙක අනුව තමයි බෙදෙන්නේ. පංචකාම ගුණ කියලා කියන්නේ. ඔව් ඒ හැබැයි ඒක ඒ කාම අරමුණක් පසුව මනස හරහා ගත්තත් ඒකත් මං හිතන්නේ ආමිෂ ගණයටනේ. ඔව්. මනසෙන් සමාධි මට්ටමකදී එන ඔව් ඒක මනෝ අරමුණක් තියෙනවනේ. මනෝ අරමුණක් තියෙනවා. ඔව්. නමුත් ඒක නිරාමිස. එහෙමයි. ඒක නිරාමිස. ඔව්. හරි. ඒක හරි. මනෝ අරමුණක්ද මන් දන්නේ මට නම් තේරෙන්නේ එතන ওই විදිහට බෙදන්න බෑ කියලා. එතන මේ කාම ගුණේ නැති එක තමයි තියෙන්නේ. කියන්නේ ආනාපානේ නම් ආනාපානේ හරහා අපිට කාමය මතු කරගන්නත් පුළුවන්. ඔව් නෑ ඒ කියන්නේ කාමය මතු වෙන්නේ එක හරහා දැන් අපි කියමු හුස්ම නම් හුස්ම රැල්ල හරහා අපිට මේක වෙන පුද්ගලයෙක්ගේ හුස්මක් කියලා ගත්තොත් එතනින් ගිහිල්ලා කාමයේ මතුවෙන තැනට යන්න පුළුවන්. ඒකට අපි එකතු කරනවා අපෙන් කාම ගුණේ. ඒ අත්දැකීමට. අපේ ඇඟේ හුස්මක් වදිනවා කාගේ හරි. හුලම් පාර වදිනවා. ඒකට අපිට මේ කාගේ හරි කියලා මේක අරගෙන එහෙම කාම පැත්තට යන්න පුළුවන්. නමුත් මේ නිරාමිෂ කියලා කියන්නේ මට තේරෙන්නේ කාම අරමුණු නැතුව රූප අරමුණු. රූපයෙන් නවතිනවා. රූපේ නවතිනවා කියලා කියන්නේ ඒක මනසද ඇහැ කන නාසයද කියන එක අදාළ නැහැ. ඒක රූපමය ගුණෙන් නැවතුනොතින්. ඒ කියන්නේ මේ පඨවි ආපෝ තේජෝ වායෝ ඔය අන්නේ දැනීම. ඒ කියන්නේ ආනාපානේ නම් සිනිඳු ගති, ගොරෝසු ගති, රස්නේ සීතල ඔන්න ඔය මට්ටමින් නැවතුනා මේකේ රූපමය ගුණ. ඒ අරමුණේ තියෙන. එතනින් නවතින්න පුළුවන් නම් ඒක රූප අරමුණක් එතකොට. අන්න ඒවා එතකොට මේ නිරාමිෂ. ඒ හරහා උපදින එක. මට තේරෙන්නේ එහෙමයි. ඒ කියන්නේ ඒක ඇහෙන්ද කනෙන්ද නාසයෙන්ද කියන එකට වඩා ඔය සරල විස්තරයක් නේ ඒ කියන්නේ. දැන් අපි මේ ඇවිදිනකොට පොළොවේ ඇවිදිනකොට ස්පර්ශයෙන් නවතින්න පුළුවන් නම් එතන රූපමය ගුණේ තියෙන කාම ගුණේ නෙවෙයි. ඒකට අනේ රූප අරමුණ හරහා නිරාමිෂ වේදනාවක් ඇති වෙන්න පුළුවන්. කාම අරමුණ හරහා තමයි ආමිෂ සුඛ දුක්ඛ
අදුක්කම සුඛ කියන ඒවා ඇති වෙන්නේ කියන එක මන්ද මේක මට තේරෙන විදිහ. ඒක අපි තව ටිකක් විස්තර කරගමු. පස්සේ මම අහලා බලන්න. එතකොට අපිට වෙන ගැටලු නැහැ නේ. අපිට එහෙමනම් අදින් අවසන් කරන්නට පුළුවන්. ඉතින් අද දවසේ අපි ධර්ම ඉහළ සීලයක පිහිටලා ඉතින් ඒ දවස අප්‍රමාදීව ගත කරන්නට උත්සාහවත් වුණා. ඉතින් අපි සක්මන් භාවනා, පරියංක භාවනා, ඒ වගේම ධර්ම සාකච්ඡා, ධර්ම දේශනා ආදිය ඉදිරියෙන් තියාගෙන අද දවස අප්‍රමාදීව ගත කරන්නට උත්සාහවත් වුණේ. ඉතින් ඒ හරහා අපි සියලු දෙනාම බොහෝ කුසල් රැස් කරගන්නට යෙදුණා. ඉතින් ඒ රැස් කරගත්ත සියලුම කුසල් අද විශේෂයෙන් අපිට දානමය විදියට දවල් දාණය, ඒ වගේම මේ ගොඩනැගිලි මේවා ඉතින් මේ ස්ථානය ඉතින් අපිට විශේෂයෙන් මෙහි ලොකු සාහිණහන්සේ අවස්ථාව ලබා දීලා තියෙනවා. ඉතින් ඒ වගේම මේ දායක පින්වතුන් මේවා ගොඩනගන්නට ඒ උදව් උපකාර කරපු දායක පින්වතුන්, ඒ වගේම අපේ ගුරු සාහිණහන්සේලා අපිට මේ වේදිකාවල් හදලා දුන්නේ නැත්නම් අපිට මේ විදියට අවස්ථාව ලැබෙන්නේ නැහැ. ඒ වගේම භාග්‍යතුන් වහන්සේ මේ සියල්ලටම පෙර ඉතින් මේ ප්‍රතිපදාවක් තමන් වහන්සේ විසින් සොයාගෙන අපිට දේශනා කරපු නිසා, ඒ වගේම මේ දේශනා මුඛ පරම්පරාවෙන් අපිට ලැබුණ නිසා ඉතින් මේ පිටිපස්සේ තියෙන මහා විශාල කාර්යභාර ගොඩාක් තියෙනවා. ඉතින් ඒ සියලුම දෙනා මතක් කරගෙන ඒ කෘතගුණ සැලකීම් ඉදිරියෙන් තියාගෙන අපිව මතක් කරගෙන ඒ සියලු දෙනාම මේ කුසල් අනුමෝදන් වෙත්වා. එපමණක් නෙමෙයි අපිට උදව් උපකාර කරපු නොකරපු සියලුම සත්වයෝ මේ කුසල් සතුටින් අනුමෝදන් වෙත්වා. දෙවියෝත් මේ කුසල් අනුමෝදන් වෙත්වා. අනුමෝදන් වීමෙන් දුක්ඛිත ස්ථානවල උප්පත්තිය ලැබ ඇති සත්වයෝ ඉන්නවා නම් දුකෙන් මිදෙත්වා. සැප ඇති ස්ථානවල උප්පත්තිය ලැබ ඇති සත්වයෝ සැපෙන් සැපයටපත් වෙත්වා. සියලුම සත්වයන් චතුරාර්ය සත්‍ය නිවන් අවබෝධය පිණිසම මේ කුසල් හේතු වාසනා වේවා කියලා යහපත් ප්‍රාර්ථනා ඉදිරියෙන් තියාගෙන අපි ගාතාවන් කියලා කවුරුත් එකට දෙවියන්, මළගිය ඥාතීන් ඇතුළු සියලුම සත්‍යයන් විශේෂ පින් අනුමෝදන් කරමු. ඉදං නං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදං ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදං ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. එත්තාවතාච අම්හෙහි සම්බතං පුඤ්ඤ සම්පදං සබ්බේ දේවා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. සබ්බේ භූතා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. සබ්බේ සත්තා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්칸තු ශාසනං චිරන් රක්칸තු දේශනං චිරන් රක්칸තු මම් පරන්ති. ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බානපත්තියා. කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයං කමමේ භන්තේ භූරි පඤ්ඤ තථාගත. කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයං කමමේ ධම්ම සම්දිට්ඨික අකාලික. කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයං කමමේ සංඝ සුපටිපන්න අනුත්තර. සාදු සාදු සාදු. ඕකාස වන්දාමි බන්තේ සුවපත් වේවා. මයා කතම් පුඤ්ඤං සාමිනා අනුමෝදිතබ්බං. සාදු සාදු අනුමෝදාමි. සාමිනා කතම් පුඤ්ඤං මයං දාතබ්බං. සාදු අනුමෝදිතබ්බං. සාදු සාදු අනුමෝදාමි. ඕකාස ద్వාරද්දේන කතං සබ්බං අච්චයං කමත මේ බන්තේ. කමාමි කමිතබ්බං. සාදු ඕකාස කමාමි බන්තේ.
අභිවාදන සීලිස්ස නිච්ඡං වත්තාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුඛං බලන්ති තී. සාදු සාදු සාදු. සීලවන්තං ගුණවන්තං පුඤ්ඤක්කෙත්තං අනුත්තර දුර්ලභේන මයා ලද්දං පස්සිතුම් වන්දිතුම් වර සාරිපුත්තාදි තේරණං ආගතං පටිපාටියා සද්දා සීල දයාවා සම්බුද්ධ පුත්තං නමාමහ. සුවපත් වේ.